අපිට පුළුවන්කම තියෙන්න ඕන දියුණු වෙච්ච තාක්ෂණයේ අතට අරගෙන එතනින් රට දියුණු කරන්න. අපිට ඉතිහාසයේ අපි මෙහෙම වුණා නම් හොඳයි කිය කී ඉඳලා කවදාකවත් අපිට ඊළඟ પરම්පරාව ගොඩ දා ගන්න බැහැ. කලමිනී ආයතනයේ මේ අමාත්‍යංශවල ඉන්න මිනිස්සුන් කෙරේ විශේෂඥ දැනුම දෙන විශ්වාස කරලා. එයා හැම කෙනෙක්ම එන්නේ රටට ආදරෙන් ඉන්නේ. එයාට අවස්ථාවක් දීලා ඒවා තේරුම් ඇතුව අපිට පුළුවන් නම් බෙදාගෙන අපේ යම් කිසි හසල දැනුමක් තියෙනවා ඒවා අපිට විශ්ලේෂණය කරගෙන මේ රට ඊළඟ යුගයට ගෙනියන්න අතිගරු ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාගේ නායකත්වයෙන් අපිට මේ හම්බ වෙන අවස්ථාව පාවිච්චි කරලා අපිට පැහැදිලිව මේ අභියෝග වලට මුහුණ දෙන්න පුළුවන්. සංවර්ධන බැංකු හා ණය යෝජනා පිළිබඳ රාජ්‍ය අමාත්‍ය ෂෙහන් සේමසිංහ මහතාද මුදල් අමාත්‍යංශයේදී වැඩබහර ගැනීම සිදු කළා. මෙම අවස්ථාවට මුදල් අමාත්‍යංශයේ ලේකම් එස්.ආර්. ආටිගල, ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ සභාපති මහාචාර්ය ජී.එල්. පීරිසෙන මහත්වරුන් මෙන්ම මැති අමතවරුන් විශාල පිරිසක් එක්ව සිටියා. අපේ රටේ ඒ ජනතාව බලාපොරොත්තු වෙච්ච පරිවර්තනය කරන්න ජනාධිපතිතුමත් අගමැතිතුමත් පෙරමුණ අරගෙන තියෙනවා. අපිට දැන් තියෙන්නේ ඒ අපේ ප්‍රතිපත්ති ප්‍රකාශනයට අනුව මේ රටේ රාජ්‍ය පාලනය ඉදිරියට ගෙන යාම. එහෙනම් සියලුම අමාත්‍යංශ භාරව කටයුතු කරන ඇමතිවරුන් සහ රාජ්‍ය ඇමතිවරුන් තමන්ගේ වගකීම නිසියාකාරව ඉටු කරන්න බැඳිලා ඉන්නවා. වගේම ඒක මේ රටේ ජනතාව බලාපොරොත්තු වෙච්ච වැඩපිළිවෙලක් බවටත් අපි ඉතාම පැහැදිලිව කියන්න ඕන. මේ අතර වෛබ ආණ්ඩුකාරවරයා ලෙස පත් වූ ඒ.ටී.එම්. මුසම්මිල් මහතා අද පෙරවරුවේ සියදුරේ වැඩ ආරම්භ කළා. සර්වාගමික වතාවත් මැදේ ඒ මහතා වැඩබහර ගැනීම සිදු කළේ. මේ අතර වෛබ පළාත් සභා ශ්‍රවණාකාරයේ පැවති උත්සවයකටද ආණ්ඩුකාරවරයා එක්ුණා. මේදී අදහස් පළ කළ ආණ්ඩුකාරවරයා සඳහන් කළේ වත්මන් රජය සුළු ජාතීන්ගේ ගැටලු පිළිබඳව මනා අවධානයකින් කටයුතු කරන බවයි. මේ රටේ අපි තමයි රජවරු හදන්නේ. අපි තමයි කිංග් මේකර්ස්ලා කියන සුළු ජාතීන්ට ඒ මතය ගොඩනගාගෙන හිටපු ඒ සුළු ජාතීන්ට මෙවර මේ රටේ මහජාතිය පෙන්නලා දුන්නා. අපට පුළුවන් මේ කිංග් මේකර්ස්ලා නැතුව අපට රජෙක් හදන්න පුළුවන් කියන එක මේ මැතිවරණ ප්‍රතිඵල ඉතාම පැහැදිලිව අපි ඒක විශ්වාස කරන්න. ඒක තමයි යථාර්ථය. අපට බෑ මහජාතිය පාලනය කරන්න. අද බලන්න ආණ්ඩුකාරවරු නම දෙනෙක් එකම එක ආණ්ඩුකාරයෙක් තමයි නැවතපත් වෙන්නේ. ඒකත් මුස්ලිම් දායකයෙක්. මෙතර උත්සවයෙන් පසු මාධ්‍ය වේදින් නැගූ ප්‍රශ්න කිහිපයකට පාර්ලිමේන්තු මන්ත්‍රී නාමල් රාජපක්ෂ මහතාද ප්‍රතිචාර දැක්වුවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා රාජධානී හතරක මුලස්ථානයේ විදිහට සලකන ඒ ස්ථානය සංරක්ෂණය කළා මේ රටේ ජනතාවට වගේම ලෝකවාසීන්ට ඇවිල්ලා නරඹන්න පුළුවන් බලන්න පුළුවන් තැනක් බවට පත් කළා සංරක්ෂණය කළා ඒ පුරාවිද්‍යා කැණීම් කටයුතු කළා ඉතිහාසය වලලී කියපු ඉතිහාසය මේ රටේ අනාගත પરම්පරාවට බාර කරන්න කටයුතු කරන්න අද තීන්දුවක් ගත්තා. ඉතින් මේ පිළිබඳව අතිගෞරව ජනාධිපතිතුමන් ගෝඨාභය රාජපක්ෂ මැතිතුමත් තුමන් මහින්ද රාජපක්ෂ අග්‍රමාත්‍යතුමත් දැනුවත් කළා. ඉදිරි කාල සීමාවේ ඒ සඳහා වැඩ කටයුතු ඉතාමත් කඩිනමින් ආරම්භ කරන්න අපි බලාපොරොත්තු වෙනවා.